අපි ඉංග්‍රීසි ග්‍රැමර් දැන් මම උගන්වනවානේ. දැන් ඔය උගන්වන ග්‍රැමර් මේ අපි ප්‍රැක්ටිස් කරන්න ඕන. ඉංග්‍රීසි දැන් කඩ්ඩනේ ඉංග්‍රීසි වලට කියන්නේ කඩ්ඩ කියලා අහලා තියෙනවනේ. කඩ්ඩනේ කියන්නේ. කඩ්ඩ දැන් මම දැක්ක වීඩියෝ එක අයියා කෙනෙක් කියනවා මේ කඩ හදාගන්න බෑ. හදාගන්න බෑ කඩ්ඩ ජීවත් වෙන්න ඕනේ. ඇත්ත ඒක. තේරෙනවද? කඩ්ඩ කියන එක දැන් ඉංග්‍රීසි කියන එක හදලා මේ දැන් හිතන්නකෝ දැන් අපි ගමනක් යනවා නම් අන්න ඒ ගමන පටන් ගත්තා එක තැනකින් පටන් ගන්නවා එතනින් අනිත් තැන ඉවර කරලා දාන්න පුළුවන්. දැන් මෙතනින් පටන් ගත්තා නම් මේම කියලා මෙතනින් ඉවර කරන්න පුළුවන්. ඒක ඉවරයි මේ ගමන. ඒ කතන්දර ඉවරයි එතනින් එහාට. හැබැයි මේ ඉංග්‍රීසි කියන එක දැන් අද පටන් ගත්තාම ඔයා මේක මේම කියලා මෙතනින් මේ දැන් ක්ලාස් එක ඉවර වුණා කියලා ඕ ලෙවල් එක්සෑම් එක කිව්වා කියලා මේක ඉවර වෙන්නේ නෑ. මේක එතනින් එහාටත් කන්ටිනියු යනවා. ඒක ජීවිතේ ඔයා end of the life ඔයාගේ ජීවිතය අවසන් වෙනකම්ම ඉංග්‍රීසි කියන එක යූස් කරන්න වෙනවා. ඉංග්‍රීසි කියන එක ඉගෙන ගන්න වෙනවා. ඉංග්‍රීසි මතක් කරන්න ඒ හින්දා ඉංග්‍රීසි කියන එක මෙතනින් පටන් ගන්න මෙතනින් ඉවර කරන්න පුළුවන් කාරණාවක් නෙමෙයි. ඒ කඩ හදාගන්න පුළුවන් කාරණාවක් නෙමෙයි. ඉංග්‍රීසි කියන්නේ හදාගන්න පුළුවන් එකක් නෙමෙයි. ඉංග්‍රීසි හදාගෙන ඒක යූස් කරන්න ඕන. පැහැදිලිද? එතකොට කොයි වෙලාවකවත් අර ඉංග්‍රීසි මං හදාගෙන ඉවර කරනවා ඉංග්‍රීසි හදාගෙන, ඒ කියන්නේ ඉංග්‍රීසි හදාගෙන මං අවසන් කරනවා කියන කතාවට එන්න බෑ. එහෙම කරන්න අමාරුයි. ඒක කරන්නත් බෑ. ඒ වගේ තමයි මං ඔය කියලා දෙන ග්‍රැමර් ඔයා මෙන්න මේ පොත් දෙකෙන් තමයි උගන්වන්නේ. දැන් ඔයාට මං අර කිව්වේ පොතක් ගන්න දෙයම තියෙනවා කියලා. පේනවනේ? ආ ඔය තියෙන්නේ. Essential English Grammar කියලා කහ පාට එකක් ඔයා මේක දැකලා තියෙනවද? මේක දැකලා නැද්ද කවදාවත් මේ පොත? මේ පොත ඕනම බුක් ෂොප් එකක තියෙනවා. මේ දිමුතු. තේරුණාද? ඒකේ ඉන්ටර්මීඩියට් එක තමයි මේක. Essential English Grammar එකේ ඉන්ටර්මීඩියට් එක. ඒ කියන්නේ මේක කරලා බේසික් අයටම elementary student මේ a self study reference and practice book for elementary student. ඒ කියන්නේ මූලික ශිෂ්‍යයන්ට students of English. ඉංග්‍රීසි භාෂාවේ අර ABC ඉඳලා ඉගෙන ගන්න මුල ඉඳන් ඉගෙන ගන්නවා කියන කයට තමයි මේ කහ පාට. මේක කරලා ඉවර වුණාම පොඩ්ඩක් ඇඩ්වාන්ස් වුණාම පොඩ්ඩක් ඒ කියන්නේ වැඩේ දැනගත්තම am is are කියන්නේ කාටද, simple present tense කියන්නේ මොනවද, simple past tense කියන්නේ මොනවද, ඒක තවදුරටත් වැඩි දියුණු කරලා ඉම්ප්‍රූව් කරගන්න ඕන නම් තමයි මේ intermediate English grammar කියලා ඒකත් මේ Cambridge University එකෙන් තමයි ගහලා එවන්නේ මේ පොත. මේක self study book එකක් විදියට තියෙන්නේ. මම ඔයාලට මේක දැන් ග්‍රැමර් කියලා දීලා ඒ ග්‍රැමර් උගන්වන්නේ මේ පොතෙන්. හරිනේ දැනට මං ඔයා PDF එකක් දාන්නම්. දිමුදු මං ගාව PDF එකක් තියෙනවා මං ඒක ඔයාලට දාන්නම්. අන්න ඒකෙන් දැනට බලා ගන්න. ඊට පස්සේ ඔයා ඔය යන වෙලාවක අයියා හරි කමක් නෑ කියන්න මේ ගෙනලා දෙන්න කියලා මේ පොත. වැඩි ඔයා දැන් දිගටම අපි කරන් මං හෙට යනවා මං හෙට ගන්නම්. මොකද? මම හෙට කැන්ඩි යනවා ඒතකොට මම ගන්නම්. හරි හරි. ඔව් මේ බුක් ෂොප් එකේ සරසවි බුක් ෂොප් එකේ බලන්න ඒකේ අනිවාර්යයෙන්ම තියෙනවා..